ආයුබෝවන් සුබ සැන්දෑවක් දුවේ පුතේ. පුංචි ඔයාලට මම අද කියලා දෙන්නේ කොහොමද මී මැස්සෙක් අඳින්නේ කියලා. පුතේ ඕගොල්ලන්ට ගොඩක් සරලව මී මැස්සෙක් අඳින හැටි මම කියලා දෙන්නම්. පුතේ ගොඩක් පොඩි දරුවන්ට අතහුරු වෙන්න පාට පැන්සල් තමයි වැඩිපුරම හොඳ. ඒක නිසා පාට පැන්සල් වලින් තමයි පුතේ අද මම මී මැස්සව කලර් කරලා පෙන්නන්නේ. අපි එහෙනම් අපේ මී මැස්ස යාළුවව අඳින්න පටන් ගමු. අපි එහෙනම් කලර් කරන්න පටන් ගමු. පුතේ
කලය කරනකොට හොඳට මතක තියාගන්න මුලින්ම වටේ පාට කරන්න. මෙන්න මේ විදියට පුතේ වටේ පාට කරලා ඉවර වෙලා ඊට පස්සේ එකම පැත්තකට විතරක් කලය කරන්න. මම පුතේ මුලින්ම මෙන්න මේ පිහාටුව තමයි කලය කරන්නේ. ඒ නිසා මම ඒක විතරක් වටේ පාට කරනවා. ඊට පස්සේ එකම පැත්තකට විතරක් පාට කරනවා. පුතාලා මේ විදියටම මේ රූපේ පාට කරන්න පටන් ගන්න.
අපි දැන් මීමැසි යාළුවව ඇඳලා පාට කරලා ඉවරයි. පුතාලට ආයෙත් දවසක ලස්සන දෙයක් කියලා දෙන්නම්. බුදු සරණයි.